Sega. හොඳයි අයබෝන් කියලා පිළිගන්නවා මගේ ආදරණීය යාළුවෝ හැමෝටම පුරුදු විදිහට මේක තුලින් නාවල් බාලසූරිය channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක්. ඉතින් තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියන මතක් කිරීමත් එක්කම අපි යන වීඩියෝ එකට අපි අද කතා කරන්නේ ඔයාගේ Facebook profile එකේ තියෙන ගොඩක් post කොහොමද එකපාර delete කරන්න කියන එක ගැන. ඉතින් කවුරුත් දන්නවා සාමාන්‍ය Facebook application එක open කරාම අපිට මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. මේ වගේ බලා ගන්න හම්බෙන්නේ ඔයාගේ wall එක. ඉතින් එහෙනම් ඔයා යන්න ඕන profile එකට. profile එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න හම්බෙන්නේ. ඒක profile එකට යන විදිය ගැන කිව්වොත් දකුණු පැත්තේ messenger button එකට යටින් තියෙන ඉරේ කැලේ තුනක් එතනට ගිහිල්ලා Namal බලාසෝරිය හරි ඔයාගේ නම තියෙන තැන CEO profile එකේදී ඒක select කරගන්න. එතකොට ඔයාට ඔයාගේ profile එකට යන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ප්‍රොෆයිල් එකේ ඇඩ් කරනකොට බලන්න පුළුවන් ඔයාලට පෝස්ට් ගොඩක් මේ වගේ තියෙනවා. ඒ වගේම ඔයාලට ටැග් කරපු පෝස්ට් උත් ගොඩක් බලා ගන්න තියෙනවා. ඉතින් මේකෙදි අපි එකින් එක පෝස්ට් ඩිලීට් කරන්න ගියොත් එහෙම ඒක ගොඩක් කරදර වැඩක්. ඒ වගේම ගොඩක් වෙලාව යන වැඩක්. ඉතින් ඔයාලට පුළුවන් මේකේ පෝස්ට් ගොඩක් එකපාර ඩිලීට් කරන්න සිලෙක්ට් කරලා ඒකට කරන්න තියෙන පහසුවෙන්ම ඔයාලට මේ වගේ පල්ලට යනකොට පෝස්ට් කියන තැන එහෙම නැත්නම් ඔයාලා ස්ටේටස් ලියන්න මෙන්න මේ වගේ යොදා ගන්න තැන උඩින් තියෙනවා දකුණු පැත්තෙන් settings bar එකක් එහෙම නැත්නම් settings button එකක්. මේ settings button එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාගේ wall එකේ තියෙන post බලා ගන්න පුළුවන්. මේ post හැම එකක්ම නැත්නම් ඔයාලට අවශ්‍ය කරන ඒවාට මෙන්න මේ වගේ ටික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක පහසුවෙන්ම මෙතන තියෙන delete button එක බලලා ඔයාලට පේන යටම තියෙනවා pop up වෙලා icon තුනක්. ඒකෙන් ඔයාලට dustbin එක බලා ගන්න පුළුවන්. ඒ dustbin එක select කරගත්තාම මෙන්න මේ වගේ delete කරන්න පුළුවන්. ඒ වගේම කවුරු කෙනෙක් ඔයාලා ටැග් කරලා තියෙනවා නම් ඒ ටැග් කරපුවා hide from timeline කරන්නත් පුළුවන්, remove ටැග් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ටැග් කරපු එකක් විතරක් ගත්තොත් එහෙම අපි මම මේක deselect කරන්න. ඊට පස්සේ අපි මේකේ බලමු ටැග් කරපු එක. මේ තියෙන මම ටැග් කරපු එකක්. මේකේ ඔයාලට පේන්නේ නැති දැන් අර යට pop up වෙච්ච බටන් වලින් ටැග් කියන එක නිල් පාට වෙලා තියෙනවා. මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් remove tags කියලා. ඉතින් ටැග් කරලා තියෙන එක මේ විදිහට remove කරන්න පුළුවන් මේ remove tags කියන option එක පාවිච්චි කරාට පස්සේ. ඉතින් මම මේ වෙලාවේ tag එක remove කරන්නේ නැහැ. මොකද ඊට පස්සේ ප්‍රශ්නයක් වෙන නිසා. කොහොම හරි settings වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් filters කියලා එකක් තියෙනවා උඩ වම් පැත්තේ කෙළවරේ. මෙන්න මේ වගේ settings button එකක් එක්ක මේකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් go to කියලා එකක් හම්බ වෙනවා. ඒකේ තියෙන calendar එක. මේ calendar එකේ ඔයාලට බලා ගන්න පුළුවන් අද දවස select වෙලා තියෙනවා. හරියටම කිව්වොත් මේ go to කියන තැන ඉස්සරහා තියෙනවා today කියලා. එතෙන්ට ගියාට පස්සේ අද දවස් බලා ගන්න පුළුවන්. ඔයාට ඔයාගේ wall එකේ තියෙන අවුරුදු කීපයක් හරි නැත්නම් මාස කීපයකට හරි කලින් photos නැත්නම් post බලා ගන්න ඕන නම් ඔයාට තියෙන simple මෙන්න මේ වගේ යන්න 2020 මේ Monday කියලා තියෙන. දැන් අපි තෝරගත්තා පෙබරවාරි 13 කියන එක. මේක ඕකේ කරන්න. ඊට පස්සේ post by කියලා දාපුවම anyone කියලා දැම්මොත් ඔයාගේ සම්පූර්ණ wall එකම පෙන්නනවා මේ මාසේ. නැත්නම් you others anyone කියලා දාන්නේ කොටස් තුනකට කඩලා තියෙන පහසු කරගන්න. you කියන එක දැම්මොත් එහෙම මම දාපු post තමයි පෙන්නන්නේ. others කියලා දැම්මොත් එහෙම අනිත් කට්ටිය මට tag කරපු post පෙන්නන්නේ. anyone කියන එක දැම්මම ඒ දෙගොල්ලන්ගේම post පෙන්නනවා. ඊට පස්සේ අපි මේක done කරොත් එහෙම ඔයාලට පේනවා මේ ඒ අදාළ කාල සීමාව ඇතුළතදී ටැග් වෙච්ච එහෙම නැත්නම් මේ පෝස්ට් වෙච්ච තමයි ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ওই විදිහට තමයි පෝස්ට් ගොඩක් මල්ටිපල් එකතු කරලා එහෙම නැත්නම් මල්ටිපල් සිලෙක්ට් කරලා ගොඩක් පෝස්ට් එකට සිලෙක්ට් කරලා ඉවරලා ඩිලීට් කරන්න නැත්නම් ටැග් රිමූව් කරන්නේ. ඉතින් මේක ගොඩක් Facebook පාවිච්චි කරන හැමෝටම වගේ යූස්ෆුල් දෙයක්. ඒ කියන්නේ හැමෝටම ගොඩක් වටින දෙයක්. ඉතින් කරන්න මොන හරි ඔයාලට අනවශ්‍ය පෝස්ට් තියෙනවා නම් ඩිලීට් කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මොකද යාළුවත් Facebook ඉන්න නිසා එයාලටත් ගොඩක් මේක වටී. ඉතින් ඒ වගේම තාමත් channel එකට subscribe කරලා නැත්නම් පහත් තියෙන රතු පාට බටන් එක ඔබලා subscribe කරන්න. ඒ වගේම bell icon එක ඔබලා notification all දැම්මොත් මම වීඩියෝ එකක් දාන පරක්කුවටම ඔයාලට message එකක් එනවා මම වීඩියෝ එකක් දැම්මා කියලා. ඉතින් අදත් එකතු වෙලා ඉතින් ගොඩක් ස්තුතියි. ගිහලා ඉන්න තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමුවෙනතුරු ප්‍රාර්ථනා කරන හැමෝටම සුබ දවසක් වේවා. තාක්ෂණ පිරුණට දවසක් වේවා කියලා පොරොන්දු දෙන්න මම නාමල් බාලසූරිය.